ආයුබෝවන් යාළුවෝ හැමදෙනාටම. අද මම පෙන්වන්න යන්නේ අපිට ස්ටෑම්පින් වලට උදව් කරගන්න පුළුවන් පොඩි උපකරණයක්. මේ වගේ උපකරණයක් වෙළඳපොලේ ගන්න තියෙනවා. මේ වැඩේම අපිට කරන්න පුළුවන් උපකරණයක්. ඒත් අපිට පුළුවන් අපිට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් දේවල් පාවිච්චි කරලා මේ වගේ උපකරණයක් හදාගන්න. මම අද මේ අරන් තියෙන්නේ මගේ දුවගේ බ්ලොක් සෙට් වල තියෙන බ්ලොක් කෑලි 3ක්. එහෙමත් නැතිනම් ඕගොල්ලන්ට පුළුවන් ලී කෑල්ලකින් එල්ලකුරේ හැඩයට කොටසක් කපා ගන්න ලී මඩුවකට කියලා. අඟලක් විතර උස තිබ්බහම ඇති. දැන් අපි බලමු මේ උපකරණය පාවිච්චි කරන විදිය. අපි මේ උපකරණයෙන් කරන්නේ අපිට ඕන කරන තැන හරියටම ඉමේජ් එක ස්ටෑම්ප් කරගන්න එක. මේකට ඕන වෙනවා ටිකක් ඝනකම ට්‍රාන්ස්පේරන්ට් ෂීට් එකක්. එක කොනක් හරියටම අංශක 90ක් වෙන්න කපා ගන්න. ඊගාවට ඕන වෙනවා අපේ ස්ටෑම්පින් බ්ලොක් එක සහ ක්ලියර් ස්ටෑම්ප් එක වගේම Taman කැමති ඉන්ක් පැඩ් එකක්. මේ ක්‍රමයට වුඩන් ස්ටෑම්ප් එකක් උනත් අපිට ඕන කරන තැන ඕන විදිහට ස්ටෑම්ප් කරගන්න පුළුවන්. දැන් මුලින්ම මමගේ ස්ටෑම්ප් එකේ ඉන්ක් තවර ගන්නවා. අපි මුලින්ම ස්ටෑම්ප් එක ස්ටෑම්ප් කරගන්නේ අපේ ක්ලියර් ෂීට් එකේ. අංශක 90 කොන හරියටම මේ උපකරණයේ අංශක 90 කොනට සෙට් කරලා අයිනටම වෙනකල් බ්ලොක් එක තල්ලු කරලා ඒ අයින් දෙකේ ගෑවීගෙනම අපි පල්ලෙහාට තද කරනවා. හරියටම ස්ටෑම්ප් වෙන්න ඕනේ නැහැ. යන්තම් ස්ටෑම්ප් වුණාම ඇති අපි මොකද මේක ගයිඩ් එකක් විතරයි අපේ බෝඩ් එක උඩ ස්ටෑම්ප් කරගන්න. ඊළඟට අපිට ඕන තැන මේ ක්ලියර් ෂීට් එකකින් තියෙනවා. අපිට මේ ක්ලියර් ෂීට් එකක් හින්දා පසුතලයේ හොඳට පේනවා. අපිට හිතා ගන්න පුළුවන් අපිට ඉමේජ් එක ඕනේ මෙන්න මෙතෙන්ටයි කියලා. දැන් ආපහු ස්ටෑම්ප් එක හොඳින් ඉන්ක් කරගන්නවා. කලින් විදිහටම අයින් දෙකේ ගෑවිගෙන යන විදිහට පහළට ස්ටෑම්ප් බ්ලොක් එක තද කරනවා. ඔයගලන්ට පේනවා ඇති යටම තීරුව හරියට ස්ටෑම්ප් උන්නේ නැහැ. මම කරන්නේ අපේ උපකරණය අතින් අල්ලගෙනම ආපහු ස්ටෑම්ප් එක ඉන්ක් කරගන්නවා. ආපහු කලින් විදිහටම ස්ටෑම්ප් කරගන්නවා. දැන් පේනවා ඇති හරියටම කලින් ඉමේජ් එක උඩටම අපිට ස්ටෑම්ප් කරගන්න පුළුවන් වුණා. කිසි වෙනසක් නැහැ. එකපාර ස්ටෑම්ප් කරගත්ත වචන ටිකක් වගේ පේනවා. අපිට මේ ක්ලියර් ෂීට් එකම ආයි පාවිච්චි කරන්න පුළුවන්. අර ගෑවිච්ච තීන්ත ටික බේබි වයිප් එකකින් හරි ටිෂු එකකින් හරි හොඳට තීන්ත ටික යනකම්ම පිහදාලා. ඊගාවට මම ඉමේජ් එකක් තමයි ස්ටෑම්ප් කරගන්න හදන්නේ. ඉස්සෙල්ලා වචන ටිකක් දැන් ඉමේජ් එකක්. කලින් වගේමයි ඉස්සෙල්ලාම අපේ ක්ලියර් ෂීට් එකට ස්ටෑම්ප් කරගන්නවා. දැන් මම හදන්නේ අපේ අකුරු ටික යටින්ම අපේ ඉමේජ් එකත් ස්ටෑම්ප් කරගන්න. ෂීට් එක තියලා අපේ උපකරණය ගෙනihin ගානට අංශක 90ට තියාගන්නවා. ආපහු ස්ටෑම්ප් එක ඉන්ක් කරලා ස්ටෑම්ප් කරගන්නවා. මේ පාර මම අපේ බ්ලොක් එක අයින් කරගන්නවා. අයින් කරගෙන ඉවර වෙලා අපි බලමු ආයි මේක උඩම ස්ටෑම්ප් කරගන්න ඕන වුණොත් කොහොමද කරගන්නේ කියන එක. අපේ ස්ටෑම්ප් එකේ ඉස්සෙල්ලා ස්ටෑම්ප් කරගත්ත පින්තූරය තාම තියෙනවා. මම කරන්නේ ඒ පින්තූරය අපි කොලේ ස්ටෑම්ප් කරගත්ත එක උඩින් හරියටම තියාගන්නවා. තියාගෙන අපේ උපකරණය අංශක 90 කොනට හරියට සෙට් කරගන්නවා. ඊගාවට ආයි පුරුදු විදිහටම ස්ටෑම්ප් එක ඉන් කරගෙන කලින් විදිහටම ස්ටෑම්ප් කරගන්නවා.
ඔන්න බලන්න හරියටම ඒ ඉමේජ් එක උඩම ස්ටෑම්ප් වුණා. හැබැයි දෙපාරක් ඉන්ක් වෙච්ච හින්දා පොඩ්ඩක් පින්තූරය තද පාටට තමයි පේන්නේ. එච්චරයි වෙනසකට තියෙන්නේ. ඉතින් පේනවා ඇති අපි ගාව තියෙන දේවල් වලින්ම අපිට සරල උපකරණ හදාගන්න පුළුවන් සල්ලි දීලා ගන්නේ නැතුව. ඉතින් අද වීඩියෝ එකනොත් ඕගොල්ලන්ට මොනවා හරි දෙයක් දැනගන්න ලැබුණා කියලා මම හිතනවා. ස්තුතියි මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට. ඊළඟ වීඩියෝ එකෙන් ආයි හමු වෙනකම් ආයුබෝවන්.